मनी हेस्ट एपिसोड वन वीडियो एक बलला इट पासे मैं वीडियो एक बलाना इत्तकोटे तमाई मैं वीडियो एक व्याटा होने टम्बे पहल दिलवेने प्लान ए ट्रैप्ड लाइक अ रैट्स के न प्लान ने क मैं आला सार्थक कवे इष्ट करने वा नमूत रियोड तू आले वेला ऐहमा उन्नत होने वेला वटे ऐयागे जीवित एटना किसी मा अनुत्रक न है मैं कालिया साली टी का मंकोल्ला कागे ने एलिए टे एना कोटे पुलिसिया देखला बाय वेला आय अतुले टम्बे दोला गिया की एलाई पुलिसिया ही तागे ने इन्ने अत्ते टम्बे मेक तमाई मैं प्लान ने कात हरी हमें देयाक मा ओके नमूत महादवल एच्चर लोकु गोडन एगिल्लाक वेन रॉयल मिंटे कट अतुल वेला मैं आला मंकोल्ला कनवना मैं कालिया होने टम्बे प्लान कर लाई अवित अत्ते ऐनिसा मैं कैसे कर होने दक्ष एवागेम वगे की मक तीन निलदारी एक टे बार देन ओन रकेल पुलिस निलदारी नी अक्वन रकेल ऐया मैं वेन कम पुलिसी टे विसंधगान बैरियो नो केस हुंगा कम विसंधरा दी लती है नवा मैं आगे हस्बैंड अल्बर्टो हरिप दक्ष फॉरेंसिक ऑफिसर के ने एक यार ने अधिकारण वाइद देवरे मैं देन्ना आत्रे पाउडगली के प्रश्न आक निसा देन्ना मदन वेन वेला इन्ने रकेल टा पाउला के ला दुए किन्नवा नमूत मैं पुलिस रकिया व निसा ऐयाते क हरिये टे काले गते करण ने ऐयाते इडा क्लब बिन्ने में नहें देंगुनत ऐयाते इहल नीलदारी एकीन कॉल लेका किन्नवा रॉयल मिंटे क कल्लिया क्विसी मंकोल लेका आला पुलिस ये टा पहाड़ दी लाई तिये ने देंग ऐयालट बेरे ने बेरे निसा रॉयल मिंटे क ऐतुले म अहु वेला इन्ने मैं वागे ए इहल नीलदारी रकेल टे किया दी रकेल ए केस एक बार गन्नवा ए मंकोल्ला कल्ली टे अहुवेला इन्न प्राण अपकारुवन हट हद देनाव रकेल कोहमद बेर गन्ने आन्ने कोहमहारी रियो नोमेरी बेर एनवा टोक्यो तव डिंग की मे मुलु प्लान ने कम आउल कर ला ऐति नमुत होंद वेलावट ए वगे किसम देयक वुने नह टिक वेलावकिन पासे प्रोफेसर कॉल करनवा बर्लिन ए कॉल एक अटेंड करला कथा करनवा टोक्यो सह रियो अतर पौद्गलिक संबंधतावयक तियनवाई कियला बर्लिन प्रोफेसर ट मेतनदी कियनवा मे ऐत्तदी कियला प्रोफेसर टोक्यो गिन अहद्दी मेके किसम ऐत्तक नहय कियला टोक्यो कियनवा रियो पोडी कॉल्लेक ए वगे केनेक एक मं कोहमद रिलेशनशिप एकक तिया කියලා ටෝකියෝ ප්‍රොෆෙසර්ට බොරු කියනවා ප්‍රොෆෙසර්ට බය වෙලා තමයි ටෝකියෝ මේ වගේ බොරු කියන්නේ ටෝකියෝ මේ වගේ බොරු කිව්වත් තමන්ව පොඩි කොල්ලෙක් කියලත් ඒ වගේම මේ වගේ පොඩි කොල්ලෙක් එක්ක කවුරු හරි එෆ්.ආර්. එකක් තියාගනියද කියලා ටෝකියෝ කියපු හැම වචනයක්ම රියෝගේ හිත හුඟක්ම පාරලා ඉතින් බර්ලින් මොකද කරන්නේ රියෝ තනියම අඬ ගහලා එයත් එක්ක මේ වගේ කතා කරනවා මේ ආදරය කියන්නේ මායාවක් වගේ අපේ වැඩ කටයුතු හැම එකක්ම අවුල් කරන්න ආපු දෙයක් කියලා රියෝට කියලා පැහැදිලි කරන්න ට්‍රයි रियो मे देवल अहगेन हिटियाट एयागे हितिन तामा टोक्यो अतहरिये नह मे वेलावेदि तमै रकेल एलिये तियेन टेंट एकट एन्ने रॉयल मिंट एकट एलियेन लोकु लोकु निलदारिन हेम केनेक्म मे मंकोल्ल कैम पिलिबंदव राजकारी करन स्थानय तमै टेंट මේ තැනට අපි ටෙන්ට් එක කියලාම හඳුන්වමු. රොයල් මින්ට් එක ඇතුලේ ඉන්නේ මේ කල්ලිය කමියුනිකේෂන් එකට සැටලයිට් කනෙක්ෂන් එකයි පාවිච්චි කරන්න ඕන. ඒක ක්‍රැක් කරලා අරගත්තොත් එයාලා මොන වගේ සැලැස්මක්ද දාන්නේ කියලා අපිට දැනගන්න පුළුවන්. නමුත් ඇත්තටම මෙයාලා සැටලයිට් කනෙක්ෂන් එක පාවිච්චි කරන්නේ නැහැ. මෙයාලා පාවිච්චි කරන්නේ ලෑන්ඩ්ලයින් ක්‍රමයයි. ලෑන්ඩ්ලයින් එකෙන් තමයි මෙයාලා ප්‍රොෆෙසර් එක්ක කමියුනිකේට් කරන්නේ. ඒ නිසා ටෙන්ට් එකේ ඉන්න නිලධාරින්ට කිසිම සිග්නල් එකක් ලැබුණේ නැහැ. මේ මුළු පොලිස් ඩිපාර්ට්මන්ට් එකේම රැකේල්ට විශ්වාස එකම පුද්ගලයා ඒජල් මේ දෙන්නම අවුරුදු 15ක් තිස්සේ එකටයි වැඩ කරන්නේ. ඒ ටෙන්ට් එක ඇතුළට කෙනෙක් එනවා. එයා තමයි කර්නල් නැෂනල් ඉන්ටෙලිජන්ස් සෙන්ටර් එකේ හරිම වැදගත් පුද්ගලයෙක්. රැකේල්ට ඕනම දෙයක් හොඳට ප්ලෑන් කරලා කාටවත් කිසිම ආපදාවක් නොවි ඒ දේ කරන්න ඕන. නමුත් කර්නල් එහෙම නෙමෙයි. එයා කෙලින්ම ඒ ප්‍රශ්න ඇතුළට ගිහින් කඩිමුඩියේ ඒ ප්‍රශ්නේ විසඳන්න ඕන. වෙනස් විදිහේ මයින්ඩ් සෙට් තියෙන දෙන්නෙක් එක තැනක වැඩ කරනවා. මේ වෙලාවෙදි තමයි ප්‍රොෆෙසර් ටෙන්ට් එකට කෝල් කරලා රැකේල් එක කතා කරන්නේ ප්‍රොෆෙසර් ගේ ඇත්ත කටහඬ මෙයාලට අහන්න බෑ ප්‍රොෆෙසර් වොයිස් චේන්ජර් එක පාවිච්චි කරලා වෙනස් විදිහේ වොයිස් එකකින් තමයි රකේල් එක කතා කරන්නේ ඇතුලේ ප්‍රාණඅපකරුවන් විදිහට ඉන්න අයගෙන් හුඟ දෙනෙක් ශිෂ්‍යයන් සෝ ඉතින් එයාලව දැනට අතහරින්නයි කියලා රකේල් ප්‍රොෆෙසර්ට කියද්දි මේ කිසිම දෙයක් ඇහුන් නැති ගානට ප්‍රොෆෙසර් රකේල් ගෙන් අහනවා ඔයා මොන පාට ඇඳුමක්ද දාගෙන ඉන්නේ මේ වගේ අදාළ නැති එක එක ප්‍රශ්න අහනවා වගේම ටිකකින් කෝල් එකක් කට් කරලා දානවා කලබල වුණු රකේල් මොකද කරන්නේ විසිහතර පුරාවටම රොයල් මින්ට් එකට උඩින් හෙලිකොප්ටර් සැරිසරන්න ඕන. ඒ වගේම ඔයාලත් හරිම විමසිල්ලෙන් මේ ගොඩනැගිල්ල බලාගෙන ඉන්න ඕන. එහෙමයි කියලා නියෝගයක් දීලා එයා එතනින් පිටත් වෙනවා. මෙහෙම එයා පිටත් වෙන්න හදනකොට එයාගේ මග අහුරන කර්නල් මේ දේ මට බාර දෙන්න. මම මගේ කට්ටියව ඇතුළට යවලා එහෙ ඉන්න ප්‍රාණ අපකරුවන්ව බේරගන්නම් කියලා කියද්දි මේ වගේ එකපාරටම දඩබඩ ගාලා ඇතුළට ගිහින් ප්‍රාණ අපකරුවන්ව බේරගන්න සැලැස්ම ලොකු ප්‍රශ්නක ගිහින් අවසන් වෙන්න පුළුවන් නිසා රැකේල් මේකට එකඟ වෙන්නේ
නැහැ. නමුත් කර්නල් අනිවාර්යයෙන්ම තමන්ගේ මිලිටරි ෆෝස් එක රොයල් මින්ට් එක ඇතුළට යවන්නයි හදන්නේ. හේතුව මොකක්ද කියනවා නම් රොයල් මින්ට් එක ඇතුලේ මේ මංකොල්ල කල්ලියට අහු වෙලා ඉන්න ප්‍රාණ අපකරුවන් අතරේ හරිම වැදගත් කෙනෙක් ඉන්නවා. මෙයා ගැන අපි කලින්ම බැලුවා. ඇලිසන් ස්පේන් වල ඉන්න බ්‍රිතාන්‍ය තානාපතිවරයෙක්ගේ දුවෙක්. මෙයාලගේ පවුලට එංගලන්තයේ රජනත් සමග සමීප සම්බන්ධතාවයක් තියෙනවා. මේ නිසා ඇලිසන්ව කොහොම හරි එළියට ගේන්න ඕන. එහෙම නැති වුණොත් මේකෙන් ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන් කියලා කර්නල් රැකෙල්ට පැහැදිලි කරනවා. රැකෙල්ටත් වෙන කරන්න දෙයක් නැති නිසා මිලිටරි ෆෝස් එක රොයල් මින්ට් එකේ පිටිපස්සේ දොරටුවෙන් ඇතුළට යවන්න එකඟ වෙනවා. අනිවාර්යයෙන්ම මේක ඇතුලේ ඉන්න මංකොල්ල කන කල්ලියට දැනගන්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා සර්ප්‍රයිස් ඇටැක් එකක් කරන්නයි මෙයාලා ලෑස්ති වෙන්නේ. ඉතින් මේ මිලිටරි කණ්ඩායම පිටිපස්සේ දොරටුවෙන් ඇතුළට යන්න ට්‍රයි කරනවා. දොර කඩාගෙන ඇතුල් වෙන්න කලින් පුංචි සිදුරක් ඇති කරලා ඒක ඇතුළෙන් පුංචි කැමරාවක් ඇතුළට දාලා ඒ දොරට පිටිපස්සේ මොකක්ද තියෙන්නේ කියලා බලන්න හදද්දි එතකොට තමයි මෙයාලා තිගැස්සෙන්නේ. මොකක්ද කියලා බලින්නම් ඇතුළේ ඉන්න ඒ කල්ලිය ලොකු මැෂින් ගන් එකක් තියාගෙන ලෑස්ති පිට ඉන්නවා. මෙයාලා මේ දොර කඩන්න හැදුවොත් අනිවාර්යයෙන්ම ඇතුළේ ඉන්න කල්ලිය ඒ මැෂින් ගන් එකෙන් වෙඩි තියන්න පුළුවන්. මිලිටරි කණ්ඩායම පිටිපස්සේ දොරෙන් ඇතුළට එන්න යන බව කොහොමද මේ ඇතුළේ ඉන්න කල්ලියට දන්නේ? මං ඔයාලට කලින්ම කිව්වනේ ප්‍රොෆෙසර් හරිම බුද්ධිමත් කෙනෙක්. පොලිස් නිලධාරීන්ගේ ඊළඟ පියවර මොකක්ද කියලා මෙයා හොඳටම දැනගෙනයි ඉන්නේ. ඒ විතරක් නෙමෙයි CCTV කැමරාවල කන්ට්‍රෝල් එක ප්‍රොෆෙසර්ගේ අතේ තියෙන්නේ. පිටිපස්සේ දොරෙන් මේ හමුදා කණ්ඩායම එන්න හදනකොට CCTV එක බලලා දැනගත්තු ප්‍රොෆෙසර් මේ ගැන තමන්ගේ කල්ලියට කෝල් කරලා ඉන්ෆෝම් කරනවා. ඒ නිසා මෙයාලා හැම කෙනෙක්ම ලොකු මැෂින් ගන් එකක් තියාගෙන දොර දිහා බලාගෙන ලෑස්ති පිට ඉන්නවා. ඇතුළේ ඉන්න කල්ලියට සර්ප්‍රයිස් එකක් දෙන්න කියලා මේ හමුදා කණ්ඩායම ආවට ඇතුළේ ඉන්න ප්‍රොෆෙසර්ගේ ටීම් එක මේ හමුදා බටේන්ට හොඳ සර්ප්‍රයිස් එකක් දීලා යවුවා. නමුත් මෙයාලා හැම කෙනෙක්ම හමුදා නිලධාරීන් මැෂින් ගන් එකක් දැක්කයි කියලා මෙයාලා පසුබහින්නේ නැහැ. දිගටම ඇතුළට යන්න ට්‍රයි කරනවා. මේ මොහොතේදී තමයි රැකෙල් ඉන්න ඒ ටෙන්ට් එකට කෝල් එකක් එන්නේ. ඇලිසන් ගෙන්. මගේ නම ඇලිසන්. බ්‍රිතාන්‍ය තානාපතිවරයාගේ දුව. මේ කිඩ්නැපර්ස්ලා අපිට මුකුත්ම කරේ නැහැ. ඇතුළට ආපු ගමන්ම අපි හැම කෙනෙක්ගේම ඇඳුම් මාරු කළා. දැන් අපිත් මේ කිඩ්නැපර්ස්ලා දාගෙන ඉන්නවා වගේ ඇඳුමක් තමයි දාගෙන ඉන්නේ. ඒ නිසා කරුණාකරලා කවුරුවත් ඇතුළට එන්න එපා කියලා ඇලිසන් ටෙන්ට් එකේ ඉන්න අයට කියනවා. මින් ඉදිරියටත් මේ හමුදා බට කණ්ඩායම ඇතුළට ගියොත් කිඩ්නැපර්ස්ලා කියලා හිතලා සාමාන්‍ය අහිංසක ජනතාවට වෙඩි තියන්න ඉඩ තියෙනවා. මොකද හැමෝම එක වගේ ඇඳුම් දාගෙන ඉන්නේ. ඒ නිසා මේ හමුදා බට කණ්ඩායමට ටෙන්ට් එකටම කතා කරගන්නවා. ප්‍රොෆෙසර්ගේ ප්ලෑන් B එක හරි ගියා. ප්ලෑන් B ද ලෝඩ් ඇක්සස්. පොලිසිය ඊළඟ පියවර මොකක්ද කියලා ප්‍රොෆෙසර් හොඳටම දැනගෙනයි හිටියේ. අපි ඇතුළට ගිය ඊළඟ දවසම වගේ මෙයාලත් ඇතුළට එන්න ට්‍රයි කරනවා. ඒ ඇටෙම්ප්ට් එක විතරක් අපි නවත්තලා දැම්මොත් ආයෙත් පොලිසියෙන් කවුරුවත් ඇතුළට එන්න ට්‍රයි කරන්නේ නැහැ. ඒ නිසා ඇතුළේ ඉන්න හොස්ටේජස්ලා හැම කෙනෙක්ටම අපි දාගෙන ඉන්නවා වගේම ඇඳුමක් දෙන්න ඕන. මේ නිසා ආරක්ෂක නිලධාරීන් ඇතුළට ඇවිල්ලා ඇටැක් කරන්න ටිකක් කල්පනා කරයි. ඇලිසන්ව පොලිසියත් එක්ක කතා කරන්න සලස්වලා එයාලව තවත් බය කරන්න ඕන. මේ නිසා අනිවාර්යෙන්ම එයාලා ඇතුළට එන්නම නැහැ. ප්‍රොෆෙසර්ගේ ටීම් එක මේ ප්ලෑන් එක හරියටම කරනවා. පොලිසියත් මීටත් වඩා රොයල් මින්ට් එක ඇතුළට යන්න ටිකක් කල්පනා කරයි. මේක තමයි ප්‍රොෆෙසර්ටත් ඕන වුනේ. මීට පස්සේ මේ කල්ලිය රොයල් මින්ට් එක ඇතුළට ආපු වැඩේ කරන්න පටන් ගන්නයි තියෙන්නේ. රජයේ ආයතනයක ඉඳගෙන රජයට අයිති මැෂින් පාවිච්චි කරලා මෙයාලා සල්ලි අච්චු ගහන්නයි හදන්නේ. නමුත් ඒක රජයේ කිසිම අවසරයක් නැතුවයි මෙයාලා කරන්න යන්නේ. ප්‍රාණ අපකරුවන් අතර හිටපු සල්ලි අච්චු ගහන ඩියුටි එක කරපු බැංකු නිලධාරීන්ව අරගෙන සල්ලි අච්චු ගහන වැඩේට යොදා ගන්නවා වගේම මේ වැඩේ විතරක් හරියට කෙරුණොත් පැයක් ඇතුළතදී කෝටි 62ක මුදලක් මෙයාලට ප්‍රින්ට් කරන්න පුළුවන් වෙනවා. Tamanට සල්ලි කොච්චරක් අවශ්‍යද? එච්චර දවස් ගාණක් රොයල් මින්ට් එක ඇතුළේ ඉඳගෙන ඒ සල්ලි ටික මෙයාලට ප්‍රින්ට් කරන්න පුළුවන්. ප්‍රොෆෙසර්ට සහ එයාගේ ටීම් එකට හරිම වැදගත් දෙයක් අවශ්‍ය වෙනවා. ඒක තමයි කාලය. ඉතින් මෙයාලට පුළුවන් තරමක් පොලිසිය කාලය අපතේ යවලා මෙයාලා ඇතුළටම වෙලා ඉන්න ට්‍රයි කරනවා. මේ හේතුව නිසාම මෙයාලට හුඟක් සල්ලි අච්චු ගහ ගන්න පුළුවන්. හුඟක්ම කලබල වෙලා ඉන්න රැකෙල් මේ මිෂන් එකෙන් තමන් අයින් වෙනවයි කියනවා. රොයල් මින්ට් එකට ළඟින්ම වගේ තියෙන රෙස්ටුරන්ට් එකකට යනවා. තමන්ගේ අම්මට කෝල් කරන්න කියලා ට්‍රයි කරද්දි එයාගේ ෆෝන් එකේ චාර්ජ් එක නැතුව ෆෝන් එක ස්විච් ඔෆ් වෙනවා. එතකොටම බලලා ඒ හරිය හිටපු කෙනෙක් එයාගේ මොබයිල් එක රැකෙල්ට දෙනවා. ඒ වෙන කවුරුවත් නෙමෙයි අපේ ප්‍රොෆෙසර් තමයි. සෝ මෙතනින් මේ එපිසෝඩ් 2 එක ඉවර වෙනවා. ප්‍රොෆෙසර් මොකටද රැකෙල්ව හම්බ වෙන්නේ? මීට පස්සේ රොයල් මින්ට් එක ඇතුලේ ඉන්න ප්‍රොෆෙසර්ගේ කල්ලියේ ප්ලෑන් එක මොකක්ද? මේ හැම දෙයක් ගැනම ඊළඟට එන කොටස් වලින් අපි බලමු. මුලින්ම මේ පිටපත ලියනකොට මේ 8 දෙනාටම මොකක්දෝ ලෙඩක් තියෙනවා කියලයි ලියලා තිබුණේ. ඒ නිසා තමයි මැරෙන්න කලින් මේ 8 දෙනාම මොකක් හරි ලොකුවට දෙයක් කරන්න ඕනේ කියලා මේ වැඩේට බහින්නේ.
එහෙමයි මේ පිටපත ලියලා තිබුණේ. නමුත් ඊට පස්සේ මේ පිටපත හරියන්නේ නැහැයි කියලා අපි දැන් මේ බලන්න පිටපත ලියලා තිබුණා. මේ සීරීස් එකේ ඩෙන්වර් කියලා චරිතයක් ඉන්නවා. මේ පිටපතෙත් මේ කැරක්ටර් එක හරිම වෙනස් විදියට හිනා වෙන්න ඕනේ කියලා ලියලා තිබුණා. ඒ හිනාවට මෙයාලා තියපු නම මොකක්ද කියනවනම් කුණු හිනාව. සෝ මේ වගේ වෙනස්ම විදිහේ ෆිල්ම්ස් තමයි මම ඔයාලට ලබා දෙන්නේ. ඒ වෙනුවට ඔයාලා මට ලබා දෙන්න ඕන එකම දේ ඔයාලගේ සපෝට් එක විතරයි.